සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න අපිට නම් අද උදේ ඉඳලා සැරින් සැරේම වහිනවා. අපිට වසන්ත කාලේ නිසා දැන් මගේ රෝස පැලවලත් ලස්සන්ට මල් පිපීගෙන එනවා. මෙයා තමයි රෝස පවුලට මේ අවුරුද්ද එකතුණු අලුත් සමාජිකාව. අලුත් අයයි පරණ අයයි තරඟට වගේ අපිට ලස්සනම ලස්සන රෝස මල් දෙනවා මේ දවස්වල. වැස්සකට පස්සේ පරිසරයේ අමෝතම ලස්සනක් තියෙන්නේ. වැහි බින්දු වැටිලා මල්වල කොළවල වෙනස්ම ලස්සනක් තියෙන්නේ. ඒ නිසා ඉතින් පොඩ්ඩක් වැස්ස පායපු ගමන් මම බෑක් යාඩ් එකට ගියා ඒ ලස්සන විඳින්න. ස්ප්‍රින්ග් එක වුණත් ඉතින් වැස්සකට පස්සේ එළිය තාම ටිකක් සීතලයි. ඒ වුණාට ඉතින් හරිම ෆ්‍රෙෂ් ගතියක් තමයි දැනෙන්නේ. ඒ වගේම ලස්සනට බෑක්යාඩ් එකේ මල් පිපිලා තියෙන නිසා හරිම හිතට සනීපයක් දැනෙනවා එළියට වෙලා ඉන්නකොට. මගේ ලෙමන් පැලේ අතුත් බිමට බර වෙලා වැස්සට. මං ඉතින් එයත් එක්ක ටිකක් වෙලා කතා කර කර ඉඳලා ආපහු ගෙටාවේ වහින්න පටන් ගත්තු නිසා. අද දවසම ඉතින් මේ වගේ තමයි. සැරින් සැරේම වහිනවා. වැස්ස නිසා ඉතින් මං නංගි පොවත් එක්ක සෙල්ලම් කර කර හවස් වරුවම ගත කළා. පූසතුමාණන් නම් හැංගිලා. මං කලිනුත් ඔයාලට කියලා තින එයා වැස්සේ සද්දට ගොඩාක් බයයි කියලා. ඉතින් වැස්ස ඇහුණ ගමන් එයා ගිහිල්ලා ඇඳ යට හැංගෙනවා. පුංචි කාලේ මොකක් හරි වෙච්ච ප්‍රශ්නයක් හින්දා කියලා තමයි හිතන්නේ අපි. එයාව හම්බෙලා තියෙන්නේ පාක් එකක ඉඳලා. ඉතින් එතකොට සමහර විට වැස්සට තෙමෙන්නේ නැති. ඒ බය තමයි තාමත් ඇත්තේ. රෑ වෙනකොට නම් ඔන්න වැස්ස ටිකක් අඩු වුණා. අපේ පෝසතුමාණනොත් හැංගිලා හිටපු තැනින් එළියට ඇවිල්ලා. අයියා දුකින් නම් ඉන්නේ ඉතින් නංගියගේ වැඩේ ළඟටම වෙලා ඉන්න එක. ඔන්න ඔය විදිහට තමයි ඉතින් මේ ලස්සනම ලස්සන වැහි දවස මම පෝව දෙන්නත් එක්ක ගත කළේ. වැස්සෙන් පස්සේ ඔන්න අපිට ලස්සනම ලස්සන සනී ඩේ එකක් හම්බුණා. අද ගෙදර ඉන්නේ මායි පෝව දෙන්නයි විතරයි. ඉතින් මේ දෙන්නත් එක්ක දවසම ගත කරන එකත් ලේසි නෑ. දවසෙම ඉතින් මං යන තැනට පස්සෙන් එනවා. අයියා නැති නිසා ඉතින් පුංචි දඟ වැඩත් කරනවා දෙන්නත් එක්ක. හවස් වෙලා මං ටිකක් ෆ්‍රී නිසා මම මගේ අලුත්ම හොබි එක පටන් ගත්තා. මම මේ දවස්වල කියුට් කී චේන්ස් බ්‍රේස්ලට් වගේ ඒවා හදනවා. මම මේවට අවශ්‍ය බඩු ටිකක් කොරියා වලින් එද්දි අරගෙනමයි ආවේ. එහෙදි තමයි මට මේවා දැකලා හදන්න ආස හිතුනේ. මම කලින් මගේ ෆෝන් එකට කී චේන් එකක් හදාගත්තා. ඉතින් මම මේ අද හදන්න යන්නේ අපේ ගර්ල්ස්ලා දෙන්නට කී චේන්ස් දෙකක්. මට හිතුණා එයාලටත් ලස්සන කී චේන්ස් දෙකක් හදලා දෙන්න ඕන කියලා. හවස අපි අක්කලගේ ගෙදර යන නිසා මේ දෙකත් හදලා ඉවර කරනවා කියලා හිතුණා යනකොට අරගෙන යන්න. මේක නම් ඇත්තටම හරිම රිලැක්සිං හොබි එකක්. කියුට් බීඩ්ස් එක වැඩ කරන නිසා හරිම ආස හිතෙනවා. ඒ වගේම කාලය ගත වෙනවා දැනෙන්නේ ඒකට අවධානය යොමු කරගෙන ඉන්නකොට. ලස්සන පබළු එකින් එක එකතු වෙලා ලස්සන්ට කී චේන් එක හැදීගෙන එනකොට හිතට හරිම සතුටක් දැනෙන්නේ. මේ බීඩ්ස් වලින්ම ලස්සන බ්‍රේස්ලට්ස්, කී ටැග්ස් වගේ දේවලුත් හදන්න පුළුවන්. මේක හොබි එකක් වුණාට ඇත්තටම හරිම ප්‍රයෝජනවත් මට නම්. මොකද මං ආසයි මම්ම හදලා පුංචි දේවල් ගිෆ්ට් කරන්න යාළුවන්ට නෑදෑයන්ට. කඩෙන් අරන් දෙන ගිෆ්ට් එකකට වැඩිය තමන්ම හිතලා හදලා දුන්නම ඒකට වැඩි වටිනාකමක් තියනවා කියලා මට හිතෙනවා. මේ දෙන්නත් ඉතින් මං මේ වැඩේ ඉවර කරනකම්ම ළඟටම වෙලා කැරකි ඉන්නවා.
නංගි පොවට නං ඉතින් ඕන දකින දේත් එක්ක සෙල්ලම් කරන්න. පේනවනේ මගේ කීචේන් එකට මොකද කළේ කියලා. ලස්සන තැඹිලි පාටින් ඉර බෑගෙන යන වෙලාවේ මේ දෙන්නත් එක්ක මේ ගත කරපු පුංචි කාලය හිතට පුදුම සතුටක් අරගෙන ආවේ. ඔන්න ඉතින් මගේ කීචේන්ස් දෙකත් මං හදලා ඉවරයි. මේ දෙක තමයි මම ගර්ල්ස්ලා දෙන්නට අරන් යන්න ඉන්නේ අද හවස. ඔයාලත් කියන්නකෝ මේ දෙක ලස්සනද කියලා. තවත් ලස්සන දවසක් ඉතින් ඔය විදිහට රිලැක්ස් එකේ ගත කරලා ඉවර වුණා. අදත් තවත් සනි ඩේ එකක්. ඉතින් ස්ප්‍රින්ග් එක නිසා පාරවල් වල හැමතැනම ලස්සනට මල් පිපිලා. අපිත් ඉතින් පොඩ්ඩක් එළියට ආවා. මොකද මේ වගේ ලස්සන දවසක ගේ ඇතුළට වෙලා ඉන්න එක හරි නෑනේ. ඒ නිසා ඉතින් ඔන්න අපි කට්ටියම ෆැමිලි බ්‍රන්ච් එකකට එළියට ආවා. ලංකාවේ ඉන්න යාළුවෝ නම් හිතනවා ඇති ඇයි අපි මෙච්චර අවුව තියෙන දවස්වලට ආස කියලා. අපිට ඉතින් වින්ටර් එකේ මාස 3ක්ම ඉර එළිය ගොඩාක් අඩු වෙන්නේ ලැබෙන්නේ. ඒ නිසා ඉතින් අවට පරිසරයත් හරිම ග්ලූමි. ඉතින් ඒ වගේ ග්ලූමි මාස ගානකට පස්සේ තමයි ස්ප්‍රින්ග් එකේ අපිට ඉර පායලා ලස්සන සනි ඩේස් එන්නේ. සනි ඩේස් කිව්වට ඉතින් ගොඩාක්ම අවුවසැර රස්නේ දවස් නෙමෙයි මේ. මේ ගොඩාක්ම මයිල් වෙදර් එකක් තියෙන කාලයක්. ඉතින් මේ කාලෙට එළිය හරීම සනීපයි. වින්ටර් එකේ සීතල ගතිය නැති වෙලා පොඩ්ඩක් පරිසරය වෝම් වෙලා තියෙන නිසා එළියට වෙලා ගොඩාක් වෙලා ඉන්න පුළුවන්. ඒ නිසා ඉතින් මේ දවස්වලට මෙහි අය නිතරම ෆැමිලි එකත් එක්ක යාළුවොත් එක්ක එළියට යනවා. මොකද මේ කාලය දිගටම තියෙන්නේ නෑ. මේ වගේ සනීප වෝම් වෙදර් එකක් තියෙන්නේ මාස 2-3ක් විතරයි. ඊට පස්සේ ඉතින් අපිට ආපහු සමර් එක ලබනවනේ. සමර් එකේදී නම් එළියට යන්න ටිකක් අමාරුයි. සමහර දවස්වලට 40 degrees විතර රත් වෙනවා. ඒ නිසා ඉතින් මේ දවස් තමයි මෙහි තියෙන ලස්සනම දවස් ටික. අපිත් ඉතින් ඒ නිසා උත්සාහ කරනවා නිතරම එළියට ගිහින් මේ ලස්සන දවස් ටික විඳින්න. කතාවෙන් ඔන්න අපි අපේ බ්‍රන්ච් එකත් ඉවර කළා. ඊට පස්සේ ඉතින් අපි දවසම වගේ shopping center එකේ තමයි ගත කළේ. කොෆි එකක් බීලා හවසට ටිකක් කතා කර ඉඳලා ටිකක් හවස් වෙලා තමයි අපි ආපහු ගෙදරට ආවේ. අද දවසෙන් වගේ අපි එළියේ හිටපු නිසා අපි හවස් වරුව පූව දෙන්නත් එක්ක ගෙදරට වෙලා කාලය ගත කරා. එයාලට ඉතින් අපිව ගොඩාක් මිස් වෙනවා අපි ගෙදර නැති වුණාම. ඒ නිසා ඉතින් ගෙදර ආපු වෙලේ ඉඳන් අපිත් එක්කම තමයි ඉන්න try කරන්නේ. තවත් ලස්සන උදෑසනක්. අද හවස අපිට පුංචි ගමනක් යන්න තියෙන හින්දා උදේ වරුවම ඉතින් ගෙදර හිටියේ. මේ දවස්වල අපේ බැක්යාඩ් එකේ පළතුරු ගස්වලත් පුංචි වෙනස්කම් වේගෙන යනවා. ඉතින් මට හිතුණා ඔයාලටත් මගේ පළතුරු පැල ටික ගැන පුංචි අප්ඩේට් එකක් දෙන්න ඕන කියලා. මේ තියෙන්නේ අපේ ඇපල් ගහ. මේ දවස්වල ඉතින් ඇපල් මල් පිරීලා ගහ පුරාම මී මැස්සෝ සමනල්ලු වගේ අයත් එනවා මේ මල් වලට.
ඇපල් මල කොච්චර ලස්සන මලක්ද කියලා තේරුනේ අපේ ගාඩන් එකේ මල් පිපුණම තමයි. ඒප්‍රිකොට් ගහේ නම් දැන් පුංචි පුංචි ගෙඩිත් හැදිලා. ඒකේ තමයි මුලින්ම මල් පිපුණේ. මේ තියෙන්නේ පෙයාස් මල්. මුළු ගහ පුරාම මල් පිරීලා. සුදු පාට හරීම ලස්සන මලක් මේක. දැක්කමත් හිතෙන වෙනවා. ප්ලම් පැලේ නම් අතු ගොඩක් කපපු නිසා මේ පාර එච්චර මල් හැදුනේ නෑ. හවස් වේගෙන එනකොට ඉතින් අපි ඔන්න යනවා කියපු ගමන යන්න රෙඩි වුණා. හවස ඉඳන්ම රෙඩි වුණාට ඉතින් කොහොම හරි පිටත් වෙනකොට නම් ටිකක් රෑ වෙලා. අපි මේ යන්නේ හරිම හදිස්සිය ප්ලෑන් කරපු ගමනක්. ඊයේ රෑ තමයි අපි ඩිසයිඩ් කරේ මේ ගමන යනවා කියලා. ගොඩක් කල් ප්ලෑන් කරන්නේ නැතුව මෙහෙම හදිස්සිය ගමනක් යන එකත් එක අතකට හරිම විනෝදයි. පැය 2-3ක් වගේ ඩ්‍රයිව් කරගෙන අපි මේ යන්නේ ලස්සන පුංචි බීච් ටවුන් එකකට. අක්කලා අපිට වැඩිය ටිකක් කලින් පිටත් වුණ නිසා එයාලා නම් දැන්ටමත් එතනට ගිහින්. අපි හදිස්සිය තමයි ඊයේ Airbnb එකක් බුක් කරගත්තේ. හොඳ වෙලාවට 2-3ක් ඉතුරු වෙලා තිබුණා. අපි මෙතනට එනකොට ඉතින් රෑ 9 විතර වෙලා. බලන්නකො කවුද ආවේ කියලා අපිව පිළිගන්න. බුබු නම් ඉතින් කලින්ම ඇවිල්ලා සෙටල් වෙලත් ඉවරයි. අපි ඉතින් රෑ වෙලා ආපු නිසා ඩිනර් අරගෙන පොඩ්ඩක් රිලැක්ස් එකේ ටීවී බල ඉඳලා නිදා ගන්න ගියා. ඊළඟ දවසේ උදේ තමයි ඉතින් අපි මේ පුංචි ටවුන් එකේ ලස්සන බලන්න ගියේ. මං කලිනුත් කිව්වනේ මේක බීච් ටවුන් එකක් කියලා. මේ දිගටම හරීම ලස්සන බීච් එකක් තියෙන්නේ. අපිත් ඉතින් ටිකක් බීච් එක පැත්තට ගියා. හැබැයි අද හුළඟ නම් හරීම සැරයි. සීත දවස්වලටත් මුහුදු වෙරළේ තියෙන්නේ වෙනස්ම ලස්සනක්. ඒක වෙනස්ම එක්ස්පීරියන්ස් එකක්. මං හිතන්නේ කොයි රටක වුණත් බීච් පැත්තේ තියෙන්නේ අමුතුම වයිබ් එකක්. මේ වගේ පුංචි බීච් ටවුන් වල හරිම ලස්සන දේවල් තියෙනවා බලන්න. හරිම හැපි ෆීලිං එකක් තියෙන්නේ මේ වටේම. මිනිස්සුත් ගොඩාක් සතුටින් මේ වටේම ඇවිද ඉන්නේ. ඒ නිසාමද මන්දා මේ වගේ පුංචි ටවුන් වලට එන්න අපි හරිම ආසයි. කොච්චර සීතල වුණත් ඉතින් අයිස්ක්‍රීම් එකක් නම් කන්නම ඕනනේ. ඒ නිසා ඉතින් අපි චුට්ටක් වෙලා ඇවිද ඉඳලා ඊළඟට ගියා අයිස්ක්‍රීම් ගන්න. අපි කට්ටියම ඩිසයිඩ් කරා එක එක්කෙනා එක කලර් එකෙන් අයිස්ක්‍රීම් ගන්නවා කියලා. ඔන්න බලන්නකෝ අපි ගත්ත කලර්ස් ටික. අපි කලර්ස් පික් කරලා ගත්තට හැම අයිස්ක්‍රීම් එකක්ම වගේ හරිම රසයි. අපි කට්ටිය ඉතින් සීතලේම එළියට වෙලා අයිස්ක්‍රීම් කෑවා. අයිස්ක්‍රීම් කාලා ඉවර වෙලා අපි ලන්ච් අරගෙන ඊළඟට ගියා අපි පොඩ්ඩක් shopping කරන්න. අපිට ඇවිදගෙන යනකොට හම්බුණා මෙන්න මේ බුක් ෂොප් එක. ඒක ඇතුළේ ඉතින් ගොඩාක් ලස්සන බඩු තියෙනවා. අපිත් ඇතුළට ගිහිල්ලා විනාඩි 20ක් විතරම මේක ඇතුළේ ඇවිද හිටියා. ලස්සන ස්ටිකර්ස් ටිකකුත් ගත්තා. මේක ගත්තේ මං හැලෝවීන් වලට. හබීට පොත් ටිකක් ගන්න ඕන කියලා කිව්වා. ඉතින් එයාත් ඔන්න පොත් තෝර ඉන්නේ. අපි මෙන්න මේ පොත තමයි ගත්තේ අන්තිමට. මං ඉතින් කොහේ ගියත් ෆ්‍රිජ් මැග්නට්ස් ගන්නවනේ. මේ පාර ගත්තේ මෙන්න මේක. එයා මූ වෙන හින්දා මං නම් ටිකක් බයයි එයාට. අපි ඉතින් පුංචි බඩු ටිකක් අරගෙන පාර අයිනේ තියෙන ලස්සන බෙන්ච් එකකට වෙලා ටිකක් වෙලා ඉඳගෙන හිටියා. පාරේ යන්නේ නාය දිහා වාහන දිහා බලාගෙන
අපි මෙතන ටිකක් වෙලා කතා කර කර හිටියා. අක්කලා ගේම්ස් වගේක් අරගෙන තිබුණා. ඉතින් නිකන් ඉන්න වෙලාවේ අපි පුංචි ගේම් එකකුත් ප්ලේ කරා. මේක ෆැමිලි එකකට එකතු වෙලා ප්ලේ කරන්න තියෙන ගේම් එකක්. ෆැමිලි එකේ අය ඔයාව කොච්චරක් දුරට දන්නවද කියලා මේ ප්‍රශ්න වලින් තේරුම් ගන්න පුළුවන්. Graduating? Like me finishing the school there? No. You getting my iPad? හවස ඉතින් අපි ගෙදර ඇවිල්ලා YouTube එකේ ෆනි වීඩියෝස් බලබල හොඳටම hina වෙවි හිටියා. අපි ඉතින් හෙට උදේම පිටත් වෙලා යන හින්දා හවස් වරුවම රිලැක්ස් එකේ ගත කළා. No. Okay. No. ලස්සනම ලස්සන දවස් දෙකකට පස්සේ අපි ආපහු ගෙදර එන්න පිටත් වුණා. එහෙනම් ඉතින් ආයෙත් අලුත් වීඩියෝ එකක් අරන් එනකන් ඔයාලා හැමෝටම සුබ සතියක්.